ලංකාවේ ඉඳන් කරන්න බැහැ කියලා හිතන් ඉන්නවා. හැබැයි දැනටමත් සිය ගණනක් ලංකාවේ ඉඳන් සාර්ථකව මුදල් උපයන ඩොලර් ලංකාවට ගේන ක්‍රමයක් ගැන තප්පර 100කින් ඔයාට කියන්නයි මේ යන්නේ. අමතර ආදායමක් ගන්න ක්‍රමයක් හොය හොය ඉන්න ඔයාටයි මේ පණිවිඩය. මේ කියන්න යන්නේ කාලයක් ලංකාවේ මිනිස්සු කොස් කොළ පොල් කටු විකුණලා හාලා ලංකාවට නැති කරපු ප්ලැට්ෆෝම් එක දැන් ගේමක් ගහන විදිය ගැන. ඒ වගේම මේ ක්‍රමයේ තියෙන විශේෂත්වය තමයි ඉතාම සුළු මුදලක් අතේ තියාගෙන පහසුවෙන් පටන් ගන්න පුළුවන් ක්‍රමයක් මේක. හැබැයි මාසෙකට කෝටි ගණන් නම් එකපාර හොයන්න බෑ. ඒ වුණාට ඩොලර් 300ක් 400ක් ඊසි හොයන්න පුළුවන් ක්‍රමයක් මේක. අපි මේකෙදි භාවිතා කරන ක්‍රමය තමයි eBay වල ප්‍රීමියම් ස්ටෝර් එකක් බිල්ඩ් අප් කරලා ඔටෝමේටඩ් ටූල්ස් භාවිතා කරලා ඔයාගේ වෙලාව ඉතුරු කරලා ඒ වගේම කෑෂ් බැක් සහ කූපන් වලින් අඩුම කාලෙකින් වැඩිම ප්‍රොෆිට් එකක් ගන්න එක. හැබැයි ලොකු පිරිසකට හෝල්සේල් දාගෙන කෝස් එකක් වගේ නම් කරන්න වෙලාවක් නෑ. එකතු වෙන හැමෝම තනි තනියෙන් අවධානය යොමු කරලා පර්සනල් ගයිඩ් කරලා එක එක්කෙනා ගොඩ දාලා දෙන නිසා සතියකට උපරිම දෙන්නෙක්ට වගේ තමයි අවස්ථාව දෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයා මේක ඉගෙන ගන්න වැය කරන මුදල මාස 3ක් ඇතුළත ආපහු ඔයාට මේ ක්‍රමෙන්ම ප්‍රොෆිට් කරන විදිහක් පිළිවෙලට පැහැදිලි කරලා දෙනවා. ඔයත් මේ ක්‍රමය ඉගෙන ගන්න කැමති නම් A to C පිළිවෙලට කියලා දෙන්නම්. දැනටමත් මගෙන් ඉගෙනගෙන සාර්ථකව මේක කරගෙන යන 120කට වැඩි පිරිසක් එකතු වෙලා කමියුනිටි එකක් විදිහට පිළිවෙලට මේ වැඩේ කරගෙන යනවා. ඒ අතරේ ටොප් රේටඩ් සෙලර්ස්ලත් ගොඩක් ඉන්නවා. ඒ පිරිස අතරට එකතු වෙලා ඔයත් ගේමක් ගහලා ඩොලර් හොයන්න කැමති නම් පහළ තියෙන WhatsApp button එක ඉක්මනින් ටච් කරලා වැඩි විස්තර දැනගෙන මේ සුළු පිරිස අතරට එකතු වෙන්න. මාසෙකට ඩොලර් 300ක් 400ක් ලේසියෙන් අතට ගන්න පුළුවන් මේ ක්‍රමය, මේ ඔයාගේ අවස්ථාව තව කෙනෙක් ගන්න කලින් ඉක්මන් කරලා WhatsApp එකට ඇවිල්ලා වැඩි විස්තර දැනගන්න.